සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම. මම අද කතා කරන්න යන්නේ මෙන්න මේ වගේ කැරක්ටර් එකක් හදාගන්නේ කොහොමද කියලා. එහෙනම් දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. මුලින්ම ඔයා කරන්න ඕනේ පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙන ප්‍රොම්ප්ට් එක කොපි කරගන්න එක. ඊට පස්සේ ඔයා එන්න ChatGPT එකට. ඊට පස්සේ මේ ප්ලස් අයිකන් එක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ අප්ලෝඩ් from computer කියන එක උඩ ක්ලික් කරලා ඔයාට කැමති ඔයාට ජෙනරේට් කරගන්න ඕන පින්තූරය මෙතනින් සිලෙක්ට් කරලා දෙන්න. මම මෙන්න මේ විදිහට සිලෙක්ට් කරලා දෙනවා. ඊට පස්සේ මං අර කොපි කරගන්න කියපු ප්‍රොම්ප්ට් එක මෙතෙන්ට පේස්ට් කරගන්න. මම මෙන්න මේ විදිහට පේස්ට් කරගන්නවා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් use this image for generate a styled anime cartoon character කියන තැනට ඔයා ගර්ල් කෙනෙක්ද ගර්ල් කැරක්ටර් එකක්ද ක්‍රියේට් කරගන්නේ බොයි කැරක්ටර් එකක්ද ක්‍රියේට් කරගන්නේ කියලා දෙන්න ඕනි. මම මෙතන බොයි කියලා දෙනවා. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතන presented to කියලා මේ ඔයාගේ channel එකේ නම දෙන්න තැන තියෙනවා. මෙතන ක්‍රියේටිව් වැඩ්ඩා කියලා තියෙනවා. ඔයාට කැමති නමක් මෙතෙන්ට දෙන්න පුළුවන් ඔයාගේ channel එකේ නම. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තව පල්ලෙහාට ආවට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් wearing a dark red කියලා ඉවරලා ඔයාට මෙතනින් මේක වෙනස් කරලා පුළුවන්. ඔයාට ඔයා ඇඳන් ඉන්න ඕනි පාට ඇඳුම කලර් එක චේන්ජ් කරගන්න. ඊට පස්සේ ඔයාට මෙන්න මෙතෙන්ට බැක්ග්‍රවුන්ඩ් කියන තැනට ඇවිල්ලා ඔයාට බැක්ග්‍රවුන්ඩ් එක එන්න ඕනි කොයි විදියටද කියලා චේන්ජ් කරගන්න පුළුවන්. මම මෙතන ඩාර්ක් බැක්ග්‍රවුන්ඩ් කියලා තියෙන්නේ. ඊට පස්සේ ඔයා මෙන්න මෙතන ඉමේජ් රේෂියෝ කියන තැනට ආවට පස්සේ ඔයාට ඉමේජ් එක ජෙනරේට් වෙන්න ඕනි සයිස් එක තීරණය කරගන්න පුළුවන්. මම මෙතන one by one square size කියලා තමයි දීලා තියෙන්නේ. ඔයාට මේ විදියටම එන්න ඕනි නම් මේ විදියටම මේක තියාගන්න. ඊට පස්සේ මෙන්න මෙතන ඇරෝ අයිකන් එක උඩ ක්ලික් කරලා මේක ජෙනරේට් කරගන්න පුළුවන්. මම මෙන්න මේ විදියට ජෙනරේට් කරගන්නවා. මේ තියෙන්නේ මම ඒ විදියට හදාගත්ත YouTube silver play button character image එකක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. එහෙම වැදගත් වුණා නම් මේ වීඩියෝ එක තවත් කෙනෙක්ට බලන්න ෂෙයා කරන්න. ඉතින් මේ වගේම තවත් අලුත් වීඩියෝ එකකින් හම්බෙන තුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.